YouTube channel එකට welcome කරනවා. අද අපි කතා කරන්නේ Gmail වල වැදගත් ෆන්ක්ෂන් කරන CC. මොකද්ද මේ CC නැත්නම් කාබන් කොපියක් සහ CC නැත්නම් ලයිට් කාබන් කොපියක් කියන්නේ. අපි මුලින්ම කතා කරමු CC නැත්නම් කාබන් කොපියක් කියන්නේ මොකද්ද කියලා. ඔයාගේ Gmail එකට ගිහලා ඔයා කාට හරි email එකක් කරනකොට ඔයාගේ email address එක සඳහන් කරනවා බලා ගන්න. CC සහ BCC කියලා වචන දෙකක් තියෙනවා. මුලින්ම බලමු CC කියන්නේ මොකක්ද කියලා. CC කියන්නේ මේකේ කාබන් කොපියක් නැත්නම් මේ කියන මේක කොපියක් ඔයා අවශ්‍ය පුද්ගලයෙක් දෙයක් වුණා මේකට පාඩම් ඔප්ෂන් එක. උදාහරණයක් විදිහට කිව්වොත් ඒ කියන පුද්ගලයා මේ කියන පුද්ගලයාට දෙමක් යවන අතරේ ඒ කියන පුද්ගලයාට ඕන විදිහට C කියන පුද්ගලයාට මේ කාබන් කොපියක් යවන්න. එතකොට ඒ කියන පුද්ගලයා C කියන පුද්ගලයාගේ නම කොපිය විදිහට ඇඩ්‍රස් කරලා මේක B කියන පුද්ගලයාට C කියන පුද්ගලයාට යනවා. ඒ වගේම B කියන පුද්ගලයා ගන්නවා C කියන පුද්ගලයාට මේ කාබන් කොපියක් ඒ වගේ C කියන පුද්ගලයා ගන්නවා ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේ පුද්ගලයන් දෙන්නම ගන්නවා ඒ කොන්සන් ඔරිජිනල් එක සහ කාබන් කොපියක්. උදාහරණයක් තවත් විශේෂ කිව්වොත් ඔයාගේ යාළුවෙකුට ඉන්න ගන්න අතරේ ඔගේ බොස්ට ටීචර්ට මේ කාබන් කොපියක් යවනවා. එතකොට බොස් දන්නවා මේක යාළුවට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම මිස් දන්නවා මේක යාළුවට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම යාළුවා දන්නවා මේක බොස්ට නැත්නම් ඔයාගේ ටීචර්ට ගිහිල්ලා තියෙනවා කියලා. ඉතින් දෙගොල්ලෝ දන්නවා කාඩ් කියලා කොපිය ගිහින් කාඩ් කියලා. අපි ඒක කොහොමද වෙන්නේ කියලා චෙක් කරලා බලමු. ඔයා මුලින්ම ඊමේල් එක ගිහිල්ලා සාමාන්‍ය ඊමේල් එක සෙට් කරලා CC යන්නේ මට අවශ්‍ය email දෙකට ගිහින් චෙක් කරනකොට මේක මොකද අපි චෙක් කරලා බලනකොට බලා ගන්න පුළුවන් වෙනවා. මුලින්ම අපි යන්නේ CC එකට අපිට බලා ගන්න පුළුවන් මේක එව්වෙත් මොන email එකද යවුවේ මේ කාබන් කොපියක් CC එක අදාළ වෙන කාඩ් කියලා CC එකට මේක අවුත්පුද්ගලයාගේ email එකට ඒ පුද්ගලයාගේ email එක ඕන කියලා. ඒක රිලේ යනවා අපි බලාගන්න පුළුවන් වෙනවා යාළුවනේ. ඒක ඩීටේල්ස් හරි මේක එව්වේ කාකෙන්ද එව්වේ කාටද වගේ මේක කාබන් කොපියක් නැත්නම් CC එකේ දෙන කාටද කියලා. කියන පුද්ගලයන් දෙන්නම දන්නවා මේ කාඩ් කාලා කිව්වද කියලා. හරි එහෙනම් අපි BCC ලයින් කාබන් කොපියක් කියන මොකක්ද කියලා මෙන්ෂන් කරලා බලමු. ලයින් කාබන් කොපියක් කියනවා අනිත් පුද්ගලයෙකුට ඊමේල් එකක් යවනකොට මේක තව පුද්ගලයෙකුට ආවම හැබැයි අර පුද්ගලයා මේක දැනගන්න ඕනේ. එහෙනම් ඒකට වඩා පාවිච්චි කරන හොඳම ඔප්ෂන් එක ලයින් කාබන් කොපිය. එහෙනම් යාළුවනේ ලයින් කාබන් කොපිය කියන්නේ ඔයාලගේ පුද්ගලයෙකුට ඊමේල් එකක් යවනකොට මේක නම් උදාහරණයක් දෙන්න ඒකෙන් පුද්ගලයා මේක පුද්ගලයාට ඊමේල් එකක් යවන අතර මේ ලයින් කාබන් කොපිය BCC එක යවන පුද්ගලයාට එතකොට මේ කියන පුද්ගලයා දන්නේ නැහැ මේක C කියන පුද්ගලයාට ගිහින් හැබැයි C කියන පුද්ගලයා දන්නවා මේක පුද්ගලයාට ගිහිලා තියෙනවා කියලා. තවත් මේක ලේසියෙන් කිව්වොත් ඔයාගේ යාළුවෙකුට ඊමේල් එකක් යවන අතර BCC යනවා ලයින් කාබන් කොපිය වල පොස්ට් කරලා යවනවා. එතකොට ඊට දන්න මේක ඔයාගේ යාළුවට නැත්නම් බොක් ගන්න මේක ඔයාගේ යාළුවට දෙනවා. හැබැයි යාළුවට නැහැ. එහෙනම් යාළුවනේ අනිත් චෙක් කරලා බලමු. මුලින්ම ඔයාගේ ඊමේල් එක දීලා සාමාන්‍ය විදිහට මම කතා කළා මෙතන කලින් CC එකට නම සදාන් කරලා පුත්‍රයාගේ නම BCC එකට සදාන් කරලා
හරි යාළුවනේ සෙන්ඩ් කරලා බලමු කොහොමද කියන්නේ. මුලින්ම යාළුවනේ අපි යමු ඒ අවුට්පුට් එකේ ඊමේල් එකට. උදාහරණයක් විදිහට කියවනම් ඔයාගේ යාළුවාගේ ඊමේල් එකට ගිහලා බලුවොත් තියෙන්නේ. එයා යාළුවනේ ගිහලා චෙක් කරලා බලමු. එහෙනම් අපිට මෙතන ඩීටේල්ස් හැටියට බලා ගන්න පුළුවන් වෙනවා. මේ සඳහන් වෙන්නේ මේක ඉන්නේ කාර්යය කියලා. ආවේ කාටද කියලා විතර. ඒ විසුරු ඩීටේල්ස් වල මේක ඊමේල් වෙලාවේ සමහරවිට උදාහරණයක් විදිහට අපි ටීචින් මේක ගිහලා බලුවොත් බලා ගන්න පුළුවන් යාර අරගෙන අවසන් නෝන මේ උත්තර වීමේ තියෙනවා. ඒ වගේම මේ ටීචර්ස් හද බලා ගන්න පුළුවන් මේ එවි කාඩ් වගේ මේ ලයින් කාබන් මොකේ එවි කාඩ් එක කියලා මේ ටීචර්ස් උත්තර ඊමේල් එක. හැබැයි අපිට කලින් ඊමේල් එක චෙක් කරනකොට අපිට ටීචර්ස් චෙක් කරලා අපිට බලා ගන්න පුළුවන් මේක ආයම ඊමේල් ඇඩ්‍රස් එවි කාඩ් එක විතරයි. මේකෙන් යාළුවනේ මේක බිස්නස් එකේ පුත්ලා විතරයි දන්නේ කාඩ දෙවි විතරයි. එහෙනම් යාළුවනේ ඉතින් වීඩියෝ සමගන්නවා. ඔයාලා මේ වගේ වීඩියෝ තවත් බලන්න කැමති නම් ආයෙත් සබ්ස්ක්‍රයිබ් කරන්න සබස්ක්‍රයිබ් කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එක දාපුවම ඔයාලා බලන්න පුළුවන් බෙල් අයිකන්. ඔයාලට වගේ මේ වගේ යාළුවන්ට හරි දැනගන්න ෂෙයා කරන්න කම්ප්ලීට් කරන්න එපා. එහෙනම් හැමෝටම සුබ දවසක්.